අපි හැමෝම දන්න ඩොකියුමන්ට්ස් වර්ග ගොඩක් තියෙනවා. ඉතින් ඒකෙන් එකක් තමයි PDF ඩොකියුමන්ට් කියන්නේ. අද මම කතා කරන්න යන්නේ PDF එඩිට් කරන්න පුළුවන් හොඳම software එකක් ගැනයි. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. අද මම කතා කරන PDF edit එක තමයි PDFelement කියන්නේ. ඉතින් මේක Wondershare ලා දෙන PDF edit එකක්. මේක paid version එකක්. ඔයාලට සල්ලි දීලා මේකේ full features unlock කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේක free download කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ app එක install කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට app එකේ interface එක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම කතා කරන්න යන්නේ මේකේ තියෙන features මොනවද කියන එක ගැන. මේක අපිට quick tools කියලා options ටිකක් දීලා තියෙනවා. ඉතින් මේකේ පළවෙනි එක විදිහට edit, convert, OCR, combine, batch process, compress, comment, compare, scan සහ template කියන options බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේකේ වම් පැත්තෙන් බලා ගන්න පුළුවන් tabs කීපයක් දීලා තියෙනවා. recent files, started files, recent folders සහ document cloud කියන විදිහට මේ tabs හතර අපිට මේගොල්ලෝ open කරලා දීලා තියෙනවා. ඊට පස්සේ වම් පැත්තේ පහළින්ම අපිට open PDF, create PDF කියලා options දෙකක් බලා ගන්න පුළුවන්. create PDF කියන option එකේ අපිට options හතරක් බලා ගන්න පුළුවන්. from file, from scanner, blank PDF සහ PDF templates කියලා. ඉතින් මේකේ from file කියන එකට ගියන් පස්සේ ඔයාලට ඔයගොල්ලෝගේ කැමති ෆයිල් එකක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. from scanner කියන එකට ගියන් පස්සේ ඔයාලට කම්පියුටර් එකට ස්කෑන් එකක් තියෙනවා නම් ඉතින් ඒකෙන් ස්කෑන් කරලා ඔයාලට PDF එකක් හදා ගන්න පුළුවන්. ඊගාවට ඔයාලට අලුත් PDF එකක් create කරගන්න ඕන නම් මේකේ තියෙන blank PDF කියන එකට ගිහිල්ලා PDF එකක් create කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේකේ තියෙන options මොනවද කියලා. ඉතින් මේකේ ඔයගොල්ලන්ට උඩ tabs වගේ බලා ගන්න පුළුවන්. home, edit, comment, convert, view, page, tools, form සහ project කියලා. home tab එකේ අපිට zoom in, zoom out, highlight, shapes, edit all, add text, OCR, crop, translate, capture සහ search කියන options බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ zoom in out එකෙන් page එක zoom කරගන්න පුළුවන්. highlight කියන එකෙන් text එකක් highlight කරගන්න පුළුවන්. shapes කියන එකෙන් ඔයාලට කැමති shape එකක් insert කරගන්න පුළුවන්. edit all කියන එකෙන් PDF එකක තියෙන ඔක්කොම දේවල් ඔයාලට edit කරන්න පුළුවන්. add text කියන එකෙන් text එකක් අපිට දා ගන්න පුළුවන්. OCR කියන්නේ scan එකකින් ගන්න pictures වලට. crop කියන්නේ ඔයගොල්ලන්ට මේකේ පුළුවන් කැමති පින්තූරයක් crop කරගන්න ඒ වගේ page එක crop කරගන්න. translate කියන එකෙන් ඔයාලට පුළුවන් භාෂා දෙකක් අතර හුවමාරු වෙන්න. capture කියන එකෙන් ඔයගොල්ලන් කැමරා එක use කරලා තියෙන photos මේකට add කරගන්න පුළුවන්. search කියන එකෙන් ඔයාලට මේකේ තියෙන text search කරගන්න පුළුවන්. දැන් අපි edit කියන tab එක ගැන කතා කරමු. ඉතින් මේකේ තියෙන options ගැන කතා කරන්න ගියොත් add text, add image, add link, watermark, background, header and footer, dates, numbers කියන options බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ add text කියන එකෙන් කලින් home tab එකේ තිබ්බ වගේම text add කරගන්න පුළුවන්. add picture කියන එකට ගියාන් පස්සේ අපිට කැමති පින්තූරයක් මේකට apply කරගන්න පුළුවන්. add link කියන එකට ගියාන් පස්සේ ඔයාලට පුළුවන් ඕගොල්ලෝගේ කම්පියුටර් එකේ නැත්නම් වෙබ්සයිට් එකක තියෙන link එකක් මේකට upload කරන්න. watermark කියන එකට ගියාම අපිට මේකට watermark එකක් add කරගන්න පුළුවන්. background කියන එකට ගියාම අපිට කැමති picture එකක් background එකට add කරගන්න පුළුවන්. header and footer එකෙන් අපිට පුළුවන් page එකේ ඉහළ කොටසයි පහළ කොටසයි customize කරගන්න. dates number කියන එකෙන් ඔයාලට පුළුවන් page එක මැදට number එකක් insert කරන්න. දැන් අපි බලමු comment කියන tab එකේ තියෙන්නේ මොනවද කියලා. මේකේ පළවෙනි option එක විදිහට අපිට highlight option එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට air highlighter option එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ pencil, eraser, underline, text writer, text box, call out, rectangle, notes, measure, stamp, manage stamp, signature, attachment සහ create notes කියන options බලා ගන්න පුළුවන්.
දැන් අපි convert tab එකේ තියෙන මොනවද කියලා බලමු. පළවෙනි option එක create pdf. ඊට පස්සේ තියෙන option වලින් ඕගොල්ලන්ට මේ pdf එක word, excel, powerpoint, image, text සහ pdf කියන ඒවාට convert කරන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝ තවත් more කියලා option එකක් දීලා තියෙනවා. මේක ඔයාලට තවත් categories 4ක් බලා ගන්න පුළුවන්. දැන් අපි view tab එක ගැන කතා කරමු. view කියන එකේ පළවෙනි එකේ ඔයගොල්ලන්ට zoom in out options බලා ගන්න පුළුවන්. ඒකේ පළවෙනි එක විදිහට ඔයාලට actual size ගන්න පුළුවන්. දෙවෙනි එක scrolling. තුන්වෙනි එක read mode. හතරවෙනි එක rotate view. පස්වෙනි එක background. හයවෙනි එක rules and rights. හත්වෙනි එක type. page tab එකේ ඔයාලට පළවෙනියට බලා ගන්න පුළුවන් වෙන්නේ zoom in out options. දෙවෙනියට ඔයාලට pages option එක බලා ගන්න පුළුවන්. තුන්වෙනියට ඔයාලට left rotate, right rotate, delete pages, extract, split, insert, replace, crop, rotate සහ more කියන options බලා ගන්න පුළුවන්. more කියන option එකේ ඔයගොල්ලන්ට page labels සහ boxes බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු tools tab එකේ මොනවද තියෙන්නේ කියලා. මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් OCR, OCR layer, recognize text, combine, compare, compress, flatten, translate, capture සහ batch process කියන options. දැන් අපි බලමු form කියන එකට ගිහිල්ලා මොනවද තියෙන්නේ කියලා. පළවෙනි option එක තමයි add text. ඊට පස්සේ ඔයාලට field mode ගොඩක් බලා ගන්න පුළුවන්. මේකත් මේකේ තියෙන අමුතුම feature එකක්. ඊට පස්සේ ඔයාලට recognize form, extract data සහ more කියන options බලා ගන්න පුළුවන්. දැන් අපි protect tab එක ගැන කතා කරමු. protect tab එක තමයි මේකේ මම කැමතිම feature එක. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ PDF එක ආරක්ෂා කරන්න. ඕගොල්ලන්ට පුළුවන් password එකක් ගන්න, permission password එකක් ගන්න, print password එකක් ගන්න, ඒ වගේම fingerprint password ගන්න. ඉතින් මගේ ළඟ ස්කෑන් එක නැති හින්දා fingerprint password ගන්න වෙන්නේ නැහැ. ඒ වුණාට ඔයාලට password එකක් දීලා මේක protect කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේකේ ගොඩක් protect modes බලා ගන්න පුළුවන්. විශේෂම එකක් තමයි මේ electric signature කියන්නේ. දැන් අපි මේ PDF edit එකේ ප්‍රධාන දේවල් ටික කතා කරලා ඉවරයි. ඉතින් මේකේ තියෙන අනිත් දේවල් ටික මම තවත් PDF එකකින් අරන් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.